සුබ දවසක්. අලුතෙන්ම ආව AI tool එක. මේ AI tool එක through ඔයාගේ earning power එක එහෙම නැත්නම් ඔයාට earn කරන්න තියෙන potential එක මාරම වැඩි කරලා දීලා තියෙනවා. මේ AI tool එක through ඔයාට create කරන්න පුළුවන් ඔයා කැමති place එකක 360 image එකක්. එහෙම නැත්නම් මම මේකෙදි type කරා area 51. area 51 එකේ 360 image එකක්. මට මෙයා genuine විදියට මෙන්න මේ විදිහට මෙයා ක්‍රියේට් කරලා දෙනවා. genuine විදිහට මට මෙයා 360 image එක මේ විදිහට ක්‍රියේට් කරලා දෙනවා වගේම ඔයාලට කැමති එකක් මේක ඇතුළේ ඇවිල්ලා ටයිප් කරන්න විතරමයි තියෙන්නේ. මම මේකෙදි සර්ච් කරලා තියෙනවා එහෙම නැත්නම් death natural park කියලා සර්ච් කරාට පස්සේ ඒකට රිලේටඩ් වෙන එහෙම නැත්නම් ඒ natural park එකේ 360 image එකක් මෙයා මට ජෙනරේට් කරනවා. එහෙම නැත්නම් ඔයාලට කැමති එකක් මේක ඇතුළේ ටයිප් කරන්න පුළුවන්. කැමති ඕනම එකක් ටයිප් කරොතින් මේක ඇතුළේ ඔයා ඉල්ලන දෙයට ගැලපෙන විදිහට 360 image එකක් ක්‍රියේට් කරලා දෙනවා. ඒ 360 image. එහෙම නැත්නම් මම කිව්වා ඔයාගේ earning potential එක මාරම වැඩි කරලා තියෙනවා මේ tool එක ඇතුළේ. මොකද්ද earning potential එක? හරි. first ඔයා යන්නකෝ YouTube එකට. YouTube එකේ ගිහිල්ලා search කරලා බලන්න පුළුවන් 360 video. 360 video මේ විදිහට hashtag එකත් එක්කන් ඕනේ නම් search කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට නිකන් search කරලා බලන්න පුළුවන් 360 videos. ගිහිල්ලා identify කරගන්න opportunity. opportunity තමයි මේ 360 video එහෙම නැත්නම් 360 photos වලට මෙන්න මේ විදිහේ වීඩියෝ එකක් අපිට create කරන්න පුළුවන් නම් ඒ 360 videos වලට ලොකු views ප්‍රමාණයක් එනවා වගේම ලොකු audience එකක් එහෙම නැත්නම් අපිට international audience එක genuine විදිහටම touch කරන්න පුළුවන්. මොකද SL online program main purpose එක වගේම පළවෙනි recommendation එක online business කියන concept එක ඇතුළේ start කරන්න ඕන YouTube channel එකක්. YouTube channel එකක් start කරනවා වගේම අපි touch කරන්න ඕන USA audience එක. USA audience එක touch කරන්න genuine විදිහේ support එකක් අද ඔයාලට මේ tool එක දෙන්න පටන් ගනීවි. මේ tool එක දෙන්න පටන් ගනීවි වගේම ඔයා කැමති channel එකක් ගිහිල්ලා බලන්න. කැමති channel එකක් බැලුවට පස්සේ ඔයාට identify කරගන්න පුළුවන් වේවි මේ channel එකක් ඇතුළේ create කරන videos වලට ලොකු views ප්‍රමාණයක් drive වෙනවයි කියන දේ. ලොකු views ප්‍රමාණයක් drive වෙනවා වගේම අපි ගත්තට පස්සේ YouTube එකේ main income එක AdSense සරහා generate කරනවා වගේම ඔයා මේ වෙද්දින් දන්නවා ඇති කියලා හිතනවා YouTube channel එකක් ඇතුළේ income streams ලොකු ප්‍රමාණයක් generate කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි කියමුකෝ මේ channel එකේ video එකේ description එකේ mention කරලා තියෙනවා එයාගේ blog එක. blog එක ඇතුලේ blog එකේ ගියාට පස්සේ මේ වෙද්දින් traffic එක ගත්තට පස්සේ 3,87,000ක traffic එකක් එන blog එකක්. blog එකේ estimate income එක ගත්තට පස්සේ $27,000ක් එහෙම නැත්නම් yearly. $27,000ක් කියන්නේ averagely $2,000ට වැඩි income එකක් generate කරනවා එයාගේ blog එක through. ඒ වගේම එයාගේ AdSense income එකක් averagely $2,000ට වැඩි මෙයා earn කරනවා. එතකොට $4,000ක් earn කරලා ඉවරයි එක channel එකක් ඇතුලේ එයාගේ channel එක වගේ blog එක ඇතුලේ. එතකොට opportunity මොකද්ද? අපිට create කරන්න පුළුවන් නම් එහෙම නැත්නම් මෙන්න මේ tool එක use කරලා මම කියන්නේ ඔයාලට කැමති එකක් මේක ඇතුලේ type කරන්න. කැමති එකක් type කරාට පස්සේ මේක ඇතුලේ මෙන්න මේ විදිහට එහෙම නැත්නම් අපේ 360 image එක create වෙනවා. 360 image එක create වෙනවත් එක්කම මෙන්න මෙතන තියෙනවා auto pan කියන option එක. auto pan කියන option එක දැම්මට පස්සේ මේක automatically 360 camera එක එහෙම නැත්නම් 360 image එක rotate වෙනවා. 360 image එක rotate වෙන time එකේදී අපිට කරන්න තියෙන්නේ මේ 360 image එක අපිට පුළුවන් capture කරන්න. මොකෙන්ද? අපිට පුළුවන් OBS studio ඔයාගේ එහෙම නැත්නම් PC එකට දාන්න. එහෙම නැත්නම් ඔයාගේ මේ වෙද්දින් ඔයා use කරන්නේ mobile phone එක නම් mobile phone එකේ screen recorders ඕන තරම් available. ඒ screen record එක through මෙන්න මේ විදිහට rotate වෙන ඔයාගේ image එක ඔයා එහෙම නැත්නම් මෙන්න මේ video එකක් විදිහට capture කරගත යුතුයි. video එකක් විදිහට capture කරගත්ත image එක ඔයා එහෙම නැත්නම් ඔයාගේ video edit එක Premiere Pro අපි කියමුකෝ Premiere Pro එකට එනවා. මෙන්න මේ විදිහට මම ඒ video එක edit කරනවා. video එක edit කරන්න යන process එක ඇතුලේ මෙන්න මෙතන තියෙනවා raw video එක. මම raw video එක එහෙම නැත්නම් මේ 360 එහෙම නැත්නම් අතනදී preview වෙන video එකේ speed එක අඩුයි. මම මේකේ speed duration එක 100% වැඩි කරලා තියෙනවා. speed duration එක වැඩි කරනවත් එක්කම මම මෙතනදී text එකක් add කරලා තියෙනවා. text එකක් area 51 ඒ විදිහටම මම මේකට sound එකක් add කරලා තියෙනවා. එතකොට මම මේකේ මහ ලොකු දේවල් කරලා නැහැ. මේ sound clips ඕන තරම් ඔයාට available places වල ගන්න sound clip එකක් ගන්න පුළුවන්.
වීඩියෝ එක මෙතනදී ඔයාලට පේනවා ඇති මේකේ ප්‍රේම් එකක් නැහැ. එහෙම නැත්නම් අතනදී තිබුණ කිසිම ප්‍රේම් එකක් නැහැ. රීසන් එක තමයි මම මෙතනදී මේ විදිහට ස්කේල් කරලා තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි නැත්තම් තියෙන්නේ. ඒ නිසා මම අප් ස්කේල් කරලා තියෙනවා මේක 160කට. 160කට අප් ස්කේල් කරාට පස්සේ අර වටේ තියෙන ප්‍රේම්ස් ටික මේකේ නැති වෙනවා. වටේ තියෙන ප්‍රේම්ස් ටික මේකේ නැති වෙනවා. වගේම සීක්වෙන්සි වල සීක්වෙන්ස් සෙටින් හදන්න ඕන 1920 1080 1920 1080ට හැදුවා නම් ඔයාට පුළුවන් වේවි ෂෝට් ටයිම් පීරියඩ් එක මේ විදිහේ පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් හදලා ඔයාගේ වීඩියෝස් ජෙනරේට් කරගෙන එහෙම නැත්නම් ඔයාගේ වීඩියෝ එඩිටින් ප්‍රොසෙස් එක ඔයාට කරන්න පුළුවන් Premiere Pro through වීඩියෝ එඩිටින් ප්‍රොසෙස් එක කරා ඔයාගේ වීඩියෝ එක මෙතනදී එඩිට් කරා ඕන සවුන්ඩ් ක්ලිප් එකක් දැම්මා ඒ සවුන්ඩ් ක්ලිප් එක මෙන්න මේ විදිහට දාලා ඔයාට පුළුවන් ඔයාගේ ඕන ඒරියා එක ඔයාට පුළුවන් මෙන්න මේක එක්ස්පෝර්ට් කරගන්න වීඩියෝ එකක් විදිහට මේක එක්ස්පෝර්ට් කරගත්තට පස්සේ එතනින් ක්‍රියේට් කරගන්න වීඩියෝ එක ඔයා අරන් එන්න ඕන. ඔයාගේම කියලා YouTube channel එකට. YouTube channel එකක්. ඔව් YouTube channel එකක් කරන්න යන process එක ඇතුළේ අපිට long videos වගේම අපිට ක්‍රියේට් කරන්න පුළුවන් shorts video. Shorts video ක්‍රියේට් කරන process එක ඇතුළේ ඔයාට විල කරන්න තියෙන මෙන්න මෙතන sequence setting වලින් ඔයාට පුළුවන් short video එකක් නම් ක්‍රියේට් කරන්නේ 1080යි 1920 කියන sequence setting වලට sequence එක මාරු කරන්න. sequence එක මාරු කරනවත් එක්කම ඔයාට පුළුවන් වේවි ඔයා ෂෝට්ස් වීඩියෝ එකක් ක්‍රියේට් කරනවා නම් මෙන්න මෙතනින් ස්කේල් එක වැඩි කරලා 500කින් විතර ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක ඕන විදිහට එහෙම නැත්නම් ෂෝට් එකක් කරනවා නම් මෙන්න මේ විදිහට ෂෝට් එකක් විදිහට ඔයාගේ වීඩියෝ එක පුළුවන් ඕනේ නම් එඩිට් කරගන්න. වීඩියෝ එක එඩිට් කරගත්තා. වීඩියෝ එක එඩිට් කරගෙන එක්ස්පෝර්ට් කරගත්ත ඔයාගේ පර්පස් එකත් එක්කම ඔයා ලොං වීඩියෝස් එකක් කරනවා නම් ලොං වීඩියෝස් එකක් විදිහට ෂෝට්ස් වීඩියෝ එකක් කරනවා නම් ෂෝට්ස් වීඩියෝ එකක් විදිහට එක්ස්පෝර්ට් කරගත්තා. ඒක ගෙනාවා ඔයාගේ සෝෂල් මීඩියා නෙට්වර්ක් එකක් විදිහට YouTube එකට ගෙනල්ලා මේක නතර වෙලා හරියන්නේ නැහැ. මොකද ඔයාගේ බ්‍රෑන්ඩ් එක genuine විදිහට ඩෙවලොප් කරගන්න ඕනේ නම් YouTube එකත් එක්ක රිලේටඩ් වෙන විදිහට ඔයාගේ Facebook එකේ page එක හැදිය යුතුයි. ඒ වගේම ඔයාගේ Instagram account එකට මේක ගේන්න ඕනේ. ඒ වගේම තවත් ඕන තරම් සෝෂල් මීඩියා නෙට්වර්ක් available. ඒ හැම සෝෂල් මීඩියා නෙට්වර්ක් එකකටම අද ගිහිල්ලා මෙන්න මේ tool එකත් එක්ක මේ match එක ගහන්න පුළුවන්. ඔව් සරලයි. ඒ වගේම සරල වුණාට මේ වැඩේ ඔයාලට තේරුම් ගත යුතු concepts ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඔයා YouTube channel එකක් කරන්න දැනගෙන ඉඳී යුතුයි. ඒ වගේම ඔයා video editing process එක දැනගෙන ඉඳී යුතුයි. ඒ වගේම තමයි ඔයා blog එකක් ඇතුළේ earn කරනවා නම් blogging කියන process එක දැනගෙන ඉඳී යුතුයි. online business කියන concept එක හරියට absorb කරගන්න කෙනෙකුට තමයි practically subject එක ඇතුළේ success වෙන්න පුළුවන්. ඒක තමයි ඇත්ත. කවුරුහරි හිතනවා නම් අද YouTube channel එකක් start කරනවායි කියලා. YouTube channel එකක් start කරන්න දන්නේ නැත්නම් වීඩියෝ එක ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මේ මාස්ටර් කෝස් එකේ link එක. ඕනම කෙනෙකුට ගිහිල්ලා මේ මාස්ටර් කෝස් එක ඇතුලේ ලර්න් කරන්න පුළුවන් කොහොමද හරියට YouTube channel එකක් කරන්නේ. ඔයා කැමති නම් blog එකක් අද start කරන්න. blog එකක් කරන විදිය A to Z මේ මාස්ටර් කෝස් එක ඇතුලේ ඔයාට ලර්න් කරන්න පුළුවන්. ඒ වගේම තමයි YouTube එක ඇතුලේ අපිට selling process එක වගේම drop shipping business එක ඔයාට මෙතනදී ලර්න් කරන්න පුළුවන්. කොහොමද හරියට drop shipping business එක කරන්න කියන දේ. ඒ වගේම තමයි online business එකේ foundation එක එහෙම නැත්නම් ඉතිරි social media network develop කරන විදිය. Facebook එක වෙන්න පුළුවන්, Instagram එක වෙන්න පුළුවන්, TikTok එක වෙන්න පුළුවන්. ඔන්න ඔය social media develop කරන method එක social media marketing course එක ඇතුළේ A to Z කතා කරලා තියෙනවා. ඒ වගේම තමයි තමන්ගේ කියලා business එකක් start කරන්න idea එකක් ඔයාලට තියෙනවා නම් එහෙම නැත්නම් ඔයා 5 Upwork වගේ website වල ගිහිල්ලා වැඩ කරන්න ආසාවක් තියෙනවා නම් ඔයාලගේ skills තියෙනවා නම් මෙන්න මේ master course එක කතා කරලා තියෙනවා කොහොමද හරියට මේ දේ කරන්න කියන දේ. ඒ වගේම තමයි මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන skill එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා website එක develop කරන process එක. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා video editing process එක. ඔක්කොම resources ටික මෙතන තියෙනවා. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT ගැනත් A to Z මෙතනදී ඔයාලට learn කරන්න පුළුවන්.
මේ මාස්ටර් කෝසස් වල ලින්ක් එක වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා. මේ ඒරියාස් ඔයාලට ලර්න් කරන්න ඕනේ කියලා හිතනවා නම් ඇවිල්ලා ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙන ඕනම කෙනෙකුට ඩිරෙක්ට් මගේ WhatsApp නම්බර එක ලයිෆ් ටයිම් සපෝට් එක ඒ වගේම ගැරන්ටිය. ගැරන්ටියක් දෙනවා. ඔයා අනිවාර්යෙන් ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ මම සල්ලි හොයන තැනට ගේනවා. එකම එක කන්ඩිෂන් එකයි තියෙන්නේ. ඔයා වැඩ කළ යුතුයි. වැඩ කරන්න ලැහැත්ති නම් ඔයාට පුළුවන් අද වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන මේ මාස්ටර් කෝස් එකට අද ඔයාට ජොයින් වෙන්න. ඒ වගේම තමයි මතක් කරන්න ඕන ක්ලබ් එක තියෙනවා. ක්ලබ් එක ඇතුලේ untapped business opportunities එහෙම නැත්නම් secret business opportunities ලොකු ප්‍රමාණයක් monthly මේක ඇතුලේ share කරනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒ untapped business opportunities learn කරන්න ඕනේ නම් පුළුවන් මෙන්න මේ ක්ලබ් එකේ membership එක ඔයාට ගන්න. ඒ වගේම personal training එකක් ඔයාටම ගැලපෙන online business එකක් ගැන training එකක් ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ personal coaching program එකේ link එකත් වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාට පුළුවන් personal training එකක් ඕනේ කියලා හිතනවා නම් ඒ coaching program එකට join වෙලා ඔයාට personal 1-to-1 training එකක් ගන්න. especially ඒකේ ඒ විදිහට මතක් කරන ගමන් මේ tool එක මොකද්ද? ඒක ප්‍රශ්නයක් නැද්ද? මේ tool එක ගැන දැනගන්න ඕනේ නැද්ද? මේ tool එක එහෙම නැත්නම් මේ website එක. මේ website එක නම තමයි Blockad Labs. blockadlabs.com. blockadlabs.com එකට යන්න. ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් Skybox AI. Skybox AI එකට එන්න. Skybox AI එකට ආවට පස්සේ ඔයාට පුළුවන් ඔයා කැමති එකක් මෙන්න මේක ඇතුලේ ඇවිල්ලා ටයිප් කරන්න. මෙතන box එක දෙනවා. මේ box එක ඇතුලේ ඔයාට කැමති එකක් ටයිප් කරන්න. දැන් ගිහිල්ලා කැමති එකක් ටයිප් කරාට පස්සේ ඒ ටයිප් කරන එකට රිලේටඩ් වෙන විදිහේ 360 image එකක් ඔයාට මෙයා ජෙනරේට් කරලා දෙවි. ඒ 360 image එක එහෙම නැත්නම් මම කිව්ව concept එක මෙතනින් මේ auto play button එක ක්ලික් කරාට පස්සේ මේක auto play වෙනවා. ඒ play වෙන එක අපි capture කරගත්තොත් ඉතින් අපිට ඒක වීඩියෝ එකක් විදිහට convert කරන්න පුළුවන්. වීඩියෝ එකක් විදිහට convert කරලා short form එහෙම නැත්නම් long form කියන concept දෙක ඇතුලේ කැමති concept එකකින් ඔයාට ගේන්න පුළුවන්. ගිහලා චුට්ටක් බලන්න පුළුවන් ඕනේ නම් මේ channel එකේ තියෙන videos 23යි. මේ videos 23 subscribers ප්‍රමාණය 2.6 million. හැබැයි මේක වැඩිපුරම කරලා තියෙන එහෙම නැත්නම් ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් web shorts videos වල එහෙම නැත්නම් shorts video එකක් උත් එක්කන් YouTube channel එකක් මාරම ලේසි grow කරන්න. ෂුට්ටක් identify කරගන්න opportunity identify කරගෙන මම අද මහා ලොකුවට කතා කරන්න යන්නේ නැහැ. මම හිතන්නේ ඔයා වැඩක් කරයි. වැඩක් කරන ඕනම කෙනෙකුට ඕන ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. SL online bro විදියට genuine support එක දෙන්න ලැහැත්තියි. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හැඩ දෙයක් ගත්තා නම් SL online broත් එකන් ගමනක් තියෙයි කියලා හිතනවා නම් SL online bro channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙන්න. අදට ගිහිල්ලා එන්න. සුබ දවසක් සියලු දෙනාටම.